ඔන්න ඉතින් මේ හරි යාළුවනේ මේ අරන් එනවා මේ මෙන්න මේ බ්‍රයිට් අපේ මේ අලුතෙන් ගෙනාවේ මගේ කාමරේට කූල් කරගන්න රැට නිදා ගන්නකොට පොඩ්ඩක් සුවපහසුවෙන් නිදා ගන්න මේ රන්දිල ප්ලාස්ටික් කියලා වලට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් ඔපොසිට් ආයුර්වේදික් හොස්පිටල් නිව් ටවුන් ඇඹිලිපිටියෙන් තමයි මම මේක ගත්තේ. ඔයාලට ඕන මේ බ්‍රයිට් ෆෑන්ස් සල්වෙනි යෝජිතයෙන්ගෙන් ගන්න මේ රන්දිල ප්ලාස්ටික් කියන මේක මේ ගොඩක් ප්ලාස්ටික් අයිටම් තියෙන තැනක් ඔයාලා ගිහිල්ලා බලන්න පුළුවන් වෙලාවක ඇඹිලිපිටියටම එන්න ඕන. මේ ඇඹිලිපිටිය ඉන්න කට්ටියට නම් ලේසි. අපි එනම් අන්බොක්සින් එක කරමු. හරි ඔන්න අන්බොක්සින් එක මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඉස්සෙල්ලාම මෙන්න මේ වගේ කැල්ලක් තියෙනවා එළියට ගන්න. ඒක අරගෙන අපි පැත්තකින් තියාගමු. ඊට පස්සේ තමයි අපිට ෆෑන් එක ගන්න තියෙන්නේ. ෆෑන් එක ගත්තා රයිට්. කොහොම තියාගත්තා තාම මොනවද බලමු තියෙන්නේ. වොරන්ටි කාඩ් එක තියෙනවා. ඊට පස්සේදී තාම මේකක් තියෙනවා ඉතින්. මේක අපි පැත්තකින් තියාගමු. ඊට පස්සේ තියෙනවා අපේ charging cable එක තියෙනවා. ඊට පස්සේදී තව user manual එකක් තියෙනවා. bright කොහොමද පාවිච්චි කරන්නේ මේකේ තියෙනවා ගොඩාක් විස්තර. මෙතන LED එකක් තියෙනවා මම ඔයාලට පෙන්නන්නම් කොහොමද විස්තරය කියලා. අපි user manuals ඊට පස්සේදී cover ඔක්කොම පැත්තකින් තියාගමු. අපි charging cable එක ගමු දැනට charge කරන්න. මේක ගාන නම් 3150යි. 3000කට අඩු කරලා දෙනවා කිව්වා. ඊට පස්සේදී දැන් මේකේ මේ ෆෑන් එක මෙන්න මේ විදිහට වැඩ කරනවා. මෙතන මේ පහළ තියෙන ස්විච් එක දාන්න ඕන අනිවාර්යයෙන්ම. මේකේ ඔන්න ඔය විදිහට ඔයාලට ෆෑන් එකේ සද්දය ඇහෙනවා ඇති. මේ ඔන්න ඔය විදිහට හොඳ හුලම් ධාරාවක් එනවා. ඊට පස්සේ මෙන්න මෙතන මේ LED කියලා තියෙනවා. LED ලයිට් එක තියෙනවා. ඒක මෙන්න මේ විදිහට දාන්න ඕන. ඊට පස්සේ මට කොහොමත් පොඩි වීඩියෝ වැඩ වලට වගේ පුළුවන් වෙයි ඒකත්. මේක මේ ෆෑන් එකේ කියන මේ මෙතන මේක තමයි ඔන්නෝම ඒකේ මේ චේන්ජස් තුනක් තියෙන low medium height කියලා. ඒ විදිහට චේන්ජස් දාලා මේ කරන්න ඕන. මේකේ මේ බැටරි එක ගැන කියන්නම්. මේකේ බැටරි එක තිබ්බේ ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එක මෙන්න මේ විදිහට මම දාන්නම්. බැටරි එක 4 වෝල්ට් 3 ඇම්පියර් බැටරි එකක් තියෙනවා. සීලඩ් ලිට් ඇසිඩ් රීචාර්ජබල් බැටරි එකක් තියෙන්නේ. charging time එක 12-15 පැය 12-15ක් වගේ යනවා. ඊට පස්සේ duration තියෙනවා 2 hours තියෙනවා high speed. ඊට පස්සේ 4 hours තියෙනවා medium speed. low speed එක පැය 7ක් තියෙනවා. ඊට පස්සේදී light එක තියෙනවා strong light එක 2.5 hours මේ hours තියෙනවා. ඊට පස්සේදී 9 hours තියෙනවා medium light එක 35 hours තියෙනවා 35 දවසකට වැඩිය තියෙනවා weak light එක. ඒ කියන්නේ මේකේ මේ light එක LED light එක අඩු quality එක. ඊට පස්සේදී මේක මේ dimensions දාලා තියෙනවා. මේ සම්පූර්ණම මේ ෆෑන් එකේ මේ තියෙන රවුම 283 230 148 cm විදියට 1 year warranty එකක් තියෙන්නේ. portable තනින් තනට අරන් යන්න ලේසි. LED light එකක් තියෙනවා. rechargeable තියෙනවා. charge indicator එකක් තියෙනවා. charge උනායි කියලා මේ මෙතනින් පෙන්වන්න තියෙනවා. ඔයාලට පේනවා. මම ඔන්න ඔය විදිහට දාන්නම්. පේනවත් ඇති ඔයාලට. මම අනිත් පැත්තෙන් මේකල දාන්න. මෙතන තියෙන්නේ LED, මෙතන තියෙන්නේ low medium high කියන quality එක. මෙතන තියෙන්නේ battery charge වුණාම පෙන්නනවා. මෙතන charging වෙනකොට පෙන්නනවා. හරි දැන් අපි charge එකට ගහලා බලමු කොහොමද charge වෙනවද කියලා. මේ පැත්තේ තියෙනවා 12 watt in එක. ඊට පස්සේ මේ පැත්තේ 12 watt in එකක් තියෙනවා. මේ පැත්තේ 230 ගන්න පුළුවන්. මෙතන 230 දෙන්න පුළුවන්. මෙතන 12 watt in එකක් තියෙනවා. ඒක දෙන්න පුළුවන්.
නැත්නම් 5 watt out එකක් තියෙනවා USB out එකකුත් එක්ක. ෆෑන් එක හරිම හුරුබූටි කියන්න ඕන. බ්‍රයිට් කම්පැනියෙන් තියෙන්නේ මේක QA quality pass එකක් තියෙනවා. අවුලක් නැහැ. මේක ඔයාලා දන්න මේ චයිනා එක මේ හයි බ්‍රෑන්ඩ් කරනකොට ඒගොල්ලෝ බ්‍රෑන්ඩ් කරන්නේ made in PRC කියලා. ඒක මම දැක්කා මෙන්න මේක ඔය ගාලා තියෙන මේ තින්නේ. ඒගොල්ලෝ බ්‍රෑන්ඩ් කරන්නේ made in PRC කියලා. ඒ කියන්නේ ඒ රජයෙන් දෙන ඒ චයිනා වලින් දෙන හයි ක්වොලිටි බඩු තමයි මේ විදිහට එවන්නේ. හරි එහෙනම් අපි ෆෑන් එකත් ටෙස්ට් කරා. අපි පොඩ්ඩක් charge එකකට ගහලා බලමු හොඳට වැඩ කරනවද කියලා. හරි. ඔයාලට පේනවා ඇති මෙතන බල්බ් එකක් වැඩ කරනවා රතු පාටට. පේනවනේ. හරි. හරි. දැන්ට අපේ setup එක ඉවරයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.